आयुवन सुबुदेसनक अदत् मे माभिमरतमय गुडवेन्नी विशेषम अपि विविध तन्वलट गिहिल्ला अपे परिसरे विविध तन्वलट गिहिल्ला अपि वटिना कियन देवाल पिलिबंदव ओबट तोरतुरु अरगेन एनवा देशीय देवाल संबंधव एव कोहोमद गुडनगा गन्ने मे देवाल संबंधव कथा करनवा अदत् अपि गिवत्तकट यन्न सूदानम वेन्नी अपे तियन गिवत्तक एतुले देशीय वटिनाकमिन युतु देशीय भोग वर्ग वगा करगन्ने कोहोमद मे पिलिबंदव तमयि अद अपि कथा करन्न सूदानम वेला इन्ने एनिसा हितवतुनि एकतु वेला इन्न माबिम समग उदय पांदर मे कुरुलंगे नादे अयनकोट पुदुम प्रबोधयक् दनेन्ने दिने प्रबोधय देवेन्न तवत् हेतुवक् तियेनो ए तमयि अपि गेवत्तकट अविल्ल इन्नो हरिम सरुसार गेवत्तक् पोडि इडक ताम सरुसारव गेवत्तक् हदला तियेन तनकट तमयि अपि अविल्ल इन्ने बंडार दुरुतसिंह महात्मया मुन गहेन्न एतुमागे गेवत्तर तमयि मे अविल्ल इन्ने बंडार महात्मया आयुबुवन सुबुदेसनक् पोडि इडक अपिट पुलुवन् हेम भोग्यक्म तीन विधिट वगा कर अभी ये कथा कर लिवत्ते तीन दीवाल कथा कर बंडार महत्या विविध भोग तीन यथकृतम जैव परसरे इकम अपीट कुरुगेगा विविध भोग वर्ग अदाग यथकृत एक वासी आगतेन इकम हानिकर्ण क्रोमी अलग काम जैव विविध आगते कुरुट कैम तीन निरंतर इंकेत क्रम बला विशेष पाल दूर अभी कल बेलवना कतले अभी इन बाहर परस समहलाट समारे तटू विवास इन्ना तनकना मे विधि गिवत्ता कदागन पुलवा ये कारण तम अभी मे पेदलीकर दें इसहाट अद्दी मे बंदार महात्म्या अभी तो मैं पहला दाखिल लभनो सह विशेष मैं संबंध मे मैं वगाकिरी मगेन विशेष पेन्ना तीयनो अभी कथा करूँ सह मे मैगन कथा करूँ मुनो अद मे पुहर उदागन तीयन अद इत विशेष रासायनिक वगे पुहर भावित कर ली गिवत्ता कदागा गटल तीयन समार कदागा रासायनिक पुहर अभी इसर पेरा भावित करें मेत कदी हरत विप्लिकम रासायनिक पुहर मेरा आगे इसर मिनस मेवा रासायनिक पोहर पोहर गेन कथा करेमने पोहर अग्न हितुवेने अतर पोहर की दाने सरुसार भीमा हेन तम पावित कर सरुसार बोक वेडुना अभी मिनसु क्या शक्ति मत हितिया දැන් තමයි රසායනික දේවල් යොදලා පොළොව විනාශ කරලා තියෙන්නේ. ඒ නිසා ඉදවස්සල පොළොව සශ්‍රීකයි. සශ්‍රී. ඔව්. මේ කතා කරමු මෙන්න මේ මෑවැල ගැන. මේ විශේෂ මෑ වර්ගය. මේක රතු මෑ. අපේ පැරණි භෝගයක්. ඔව්. දැන් තියෙන්නේ දෙමුහු බීජනේ. දැන් ඉතින් එතකොට පොහොර ප්‍රතිචාරය වැඩි. එතකොට රසායනික පොහොර දාන්න ඕනේ කාබනික වලට හුරු කරලා තියෙනවා නම් කාබනික හැදෙනවා. මේක නිකන් ඉබේ හැදෙනවා. හොඳ සරුසාර රසවන්නක් දෙනවා. මේක හිටෝලා තියෙන්නේ මම सरुसारो वेडलतीनो बंडार महात्म्य मे गिनीसीरिया युदागन तमय ये गिनीसीरिया शाखे तमय मे वेल यानदलती उतनी मे अभी नागरिक परिसरे लुकु प्रश्न आगतीनो बंडार महात्म्य मे वेल वर्ग हदद्दी इनी संबंध ोजन गुलवाश्न उसेवेनकोट अभी हरी हेमनेता दमल हरी
ඒ රණිල කුලේශාකනේ ඔව් ඒ වගේ එකක් හිටුව ගත්තාම බණ්ඩක් ගහට එතකොට අපිට නයිට්‍රජන් ලැබෙනවා ලැබෙනවා සහ ඉතින් බණ්ඩක් ගහටත් වෙන මේ ආරක්ෂාවකුත් තියෙනවා ආරක්ෂාවකුත් තියෙනවා සහ මේ මේක එතිරි එතිල යනවා ඒතර අපිට දෙකෙන්ම ආසන්න ගන්න පුළුවන් එකක් බණ්ඩක් වලින් ගන්න පුළුවන් පහු කාලිනේ අලි බණ්ඩක් කළ ගන්න පුළුවන් මෑ වලින් හෝ රණිල කුලේශාක වලින් ගන්න පුළුවන් මෑ මාස 3 මාරනේ ඔව් 3 3 මාරක් 4ක් යයි මෑ දඹල වලක් නම් ටිකක් තියෙනවා හ්ම් හ්ම් ඉතින් දෙකේම අස්සන්න ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉනි ප්‍රශ්නෙත් විසඳෙනවා. අපි අස්සන්න ප්‍රශ්නෙත් විසඳෙනවා. ගෙවත්තේ ඉඩ ප්‍රමාණය පිළිබඳ ගැටලුවකුත් නැහැ. ඒකට විසඳුමක්ත් තියෙනවා. මේ මොනවද මේ කෙසෙල් තමයි හැබැයි එක විශේෂත්වයක් තියෙනවා ගහත් හරි පොඩි ගස් මේ ගෙඩි දිහා බැලුමත් වෙනසක් තියෙනවා මේ බණ්ඩාර මහත්මයා මේ ගෙවත්තක ඔබතුමා විශේෂ මේ ගස් මේ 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 කෙසෙල් වර්ගයක් වගා කරලා තියෙනවා මේක කතා කරන්නේ අපි නැව් කෙහෙල් කියලා කියන්නේ සමහර ඉතින් බින් කෙහෙල් කියලා කියනවා බින් කෙහෙල් මම දකින විදිහට තව පොඩි ඒ කියන්නේ වල හදන්න ඕනේ මේක නැව් කෙහෙල් මේ වගේම ප්‍රභේදයක් හදලා තිනවා කැවෙන්ඩිස් කියලා කැවෙන්ඩිස් නෙමෙයි කැවෙන්ඩිස් එක ඉච්චර රස නැහැ මේක හරියට හොඳ රසක් තියෙනවා ඉතින් අපිට ගෙවත් එක හදා ගන්න පුළුවන් ඉතින් පොඩි ඉඩ කඩක හදා ගන්න පුළුවන් අපිට ඕනම් බැරල් එකක් පාවිච්චි කරන්නත් පුළුවන් මේකට ලොකු බැරල් එකක් අරගෙන හදා ගන්නත් පුළුවන් එතකොට මේකට කිසි හානියක් වෙන්නේ නැහැ වඳුරෝන්ගෙන් හානි වෙන්නේ නැහැ අපිට උරයක් දාලා මේක ආරක්ෂා කර ගන්නත් පුළුවන් දැන් මේ වගේ ගහකට පොහොර අවශ්‍ය කරනවද නැහැ මේකටත් පොහොර එච්චර ඕනේ නැහැ අපිට කොලරොරු ටිකක් එහෙම නැත්නම් ඔය පිදුරු ටිකක් මොන හරි වසුන් ටිකක් දාලා තිබ්බාම ඇති. ඕනනම් එළුවෙටි එහෙම නැත්නම් මොන හරි ගොමක් තියනවනම් දාන්න පුළුවන්. ඒ කියන්නේ මේ මේ පරිසරයේම තියෙන දේවල් පොහොර විදිහට යොදාගෙන ඔබේ ගෙවත්තේ ඔබට හැකියාව තියෙනවා මේ එදිනෙදා මේ ආහාරයට පරිභෝජනයට ගන්න දේවල් හදාගන්න. මේ ගැන තමයි කතා කරමින් ඉන්නේ. දැන් අපි මේ විදිහට ඉස්සරහට එනකොට අපිට මේ විශේෂ මේ ගහක් හම්බ වෙනවා මේක මේ බටු ගහක් මේක විශේෂත්වයක් තියෙනවා කියන එක දකිද්දි තේරෙනවා අපි දැකලා හුරු නෑ මේ වර්ගය ඔව් මේක ඇද්දල බටු අපේ පැරණි බටු ප්‍රභේදයක් එතකොට මේක පාරම්පරික බටු ප්‍රභේදයක් ඇද්දලේ වගේ තමයි කරල් එන්නේ කොළ පහටයි මේ අර කඩන්නේ ඒ බටු තමයි කඩන්නේ ඔබට දැන් පේන්නේ මේ ඇද්දල බටු මේ ගෙවත්තෙම නෙලා ගන්න ආකාරය. ඒ එතනම ඔබතුමා මේ පෝච්චියක් පාවිච්චි කරලා මේ පොඩි ඉඩ ඇතුලේ යහන් පැත්තෙන් මම හිතන්නේ ගෝවා. ඔව්. සහ මේ දොඩම් වර්ගයක් මේ වගා කරලා තියෙනවා අපි ඒකන කතා කරන්න. පැණි දෙක. මේ පැණි දෙක. මේක පෝච්චියේ අපිට හදා ගන්න පුළුවන්. පුළුවන්. දැනට ගෙඩි නැහැ. නමුත් තව මාස 6ක් අතක් යනකොට මේකේ ගෙඩි ගන්න පුළුවන්. මේ පොඩි ඉඩ ඇතුළෙම බලන්නක අපිට මේ යන්නත් පහසු වෙන්න මේ දේවල් මේ ඉඩ කඩ ඇතුළේ හදලා තියෙනවා බණ්ඩාර මහත්මයා අපිට මේ කහ නේද දකින්න තියෙන්නේ නෑ මේක කහ නෙමෙයි කහ වගේ කහ වගේ නේ අඳුරගත්තේ ඒ කියන්නේ කහ වගේ තමයි ඒකින් ඉඳලා තමයි පැටළුනේ ඔයාලට ඔව් කහ නෙමෙයිද අපිට මේ නෑ මේක හුලං කීරිය විශේෂෝද රස හුලං අල වර්ගය හුලං කීරිය අල තම මේ අර කහ වගේම තමයි කහ වගේම ඕන කෙනෙක් බලපුවොත් රැවටෙනවා ඔව් එහෙම සූඳෙන්න අඳුර ගන්න බෑ ඔව් මේ හුලං කීරිය මොන වගේ දේ කරලා හුලං කීරිය බඩ වැලේ තියෙන ප්‍රශ්න يعني බඩ වැලේ තියෙන ප්‍රශ්න වලට මේ අල වර්ගේ බොහොම හොඳයි ඒ කීරි ගතිය තියෙනවා විශේෂම මලබද්ධය වගේ දේටත් පාවිච්චි කරන්න පුළුවන් ඉතින් අපි අපි කියන්නේ සාමාන්‍යයෙන් කෙඳි සහිත ආහාර ගන්න කියලා ඒතර කෙඳි සහිත ආහාරයක් තමයි මේ ඔව් හරි රසයි එහෙමද හරි ආව අපිට දකින්න තියෙනව නේද මේ තවදුරටත් ඔය තියෙන්නේ ඇද්දල බටු ඇද්දල බටු මේ බලන්න
දම් පැහැයක් තියෙනවා කොළ පාට මේක තමයි ඇද්දල බතු सर हटे आमु मैं पुंछ के बाद तैतुले रतु में हरी ना हरी मैं मैं बा मैं पैतंग बेलुहा म पंडार महत्म्या अभी हरे क्या मैतंग आहारे टक गाने मैं बाड़े इरिंगु ये बागे म तवत वगावन बोलट्टा युदागन मैं तवत पहलाई टकी प्याकमती येनो अभी एक न खता करूं पंडार महत्म्या मैं देशीय बाड़े इरिंग मैं के दंग ताम कुड़ाई पहले තව මාසයක් විතර යනකොට මේක කරල් වෙනවා. සාමාන්‍යයෙන් කරල් දෙකක් තුනක් වගේ එනවා. සාමාන්‍යයෙන් හයිබ්‍රිඩ් වල එච්චර එන්නේ නැහැ. ඉතින් කිසිම පොහොරක් යොදා ගන්න නැතුවද ඇත්තරම මේක මේ නැවත නැවතත් අහන්නේ. කිසිම පොහොරක් යොදා ගන්න නැතුවද බණ්ඩාර මහත්මයා මේ හැම වගාවක්ම කරන්නේ. මුලින්ම අපි ගොම ටිකක් එළු පිටි ටිකක් දාගන්නවා. ඒ ස්වභාවිකයි. ස්වභාවිකයි. මං අර ඔය අහන්නේ වෙන පිටින් ගෙනල්ලා රසායනික පොහොර පාවිච්චි කරනවද කියන්නේ. රසායනික කිසිම පාවිච්චියක් නැහැ. මං අවුරුදු දැන් 20ක් විතර වෙනවා රසායනික පාවිච්චියක් නැහැ. කුඹුරු ගොවිතැන් කරන්නේ රසායනික වලින් තොරව සහ භෝග වගා කරන්නේ රසායනිකින් තොරව. ඉරඟු ගැන කතා කළේ. එතකොට මෙතන මේ තවත් මේ මේක ඇද්දල බණ්ඩක්. මේ දැන් මල් පිපෙනවා. මේ මල් එනවා තව මා සති දෙකක් මාසයක් ඇතුළත කරන්. ඒ කියන්නේ මොන වගාවක් තිබ මෑ වගා කළත් එතකොට වෙනත් ඔය කිව්ව වගේ වෙන මේ කෙඳි සහිත ආහාර තියෙන දේවල් වගා කළත් දොඩම් වගේ මේ හැම දෙයක්ම අතරේ මේ බණ්ඩක්කා මේ දේවල් වම්බටු මේ සියල්ල වගා කරගන්නට හැකියාව තියෙනවනේ. ඉතින් අපේ හේන කියන්නේ ඒක තමයි. මිශ්‍ර භෝග වගාව තිබ්බි. හැම දෙයක්ම තියෙනවා. ආහාර කැම පිඟන්ට අවශ්‍ය කරන ඔක්කොම ටික ගන්න පුළුවන් ගෙවත්තෙන්. ඔව්. ඉතින් දැන් ඒක භෝග වගාවට ගියේ ඉන්නනේ මේ රසායනික ගොවිතැනට පෙළමුනේ. ඔව්. පෙළමෙන්න උනේ. ඔව්. පොහොර ඕනේ, තෙල් ඕනේ, වල් තෙල් ඕනේ, කෘමිනාශක ඕනේ. එහෙනම් අපිට මේ කිසි ප්‍රශ්නයක් නැහැ. ජෛව විවිධත්වය හැදෙනවා මේක. කුරුල්ල එනවා, සත්තු එනවා, උන් ආහාරයට ගන්නවා සමහර වෙලාවට. අවශ්‍ය කරන පරාගණයන් ආදියත් සිද්ධ වෙනවා. සිද්ධ වෙනවා. මීමැස්ස එනවා. ඉතින් වසරේ හැමෝම මේක සතෙක්වත් ඉන්නේ නැහැ. එන්නෙත් නැහැ. පරිසරයත් විනාශ වෙනවා, භූමියත් විනාශ වෙනවා. ඒ හින්දා තවමත් මේ වර්තමාන පරිසරය ඇතුළෙත් මේ තියෙන අර්බුද ඇතුළෙත් තාමත් අපිට අවස්ථාව තියෙනවා හිතවතුනි අපේ තියෙන ඉඩ ප්‍රමාණය ප්‍රයෝජනෙට අරගෙන හරියට ගෙවත්තක් හදලා ඊට පස්සේ ඔය කියන ගැටලුව වලට විසඳුමක් අපි සමාජයට තිලන කරන්න බණ්ඩාර මහත්මයා මේ ඒ කාර්යයේ නිරත වෙලා ඉන්නේ ගැටලු නැතුව නොවේ හැබැයි හැමදාම මොකද අඳුරට සාප කළා ඉන්න ඕනේ නැහනේ අපි ආලෝකයේ දකින්න ඕනේ එතනින් අපි මේ පැත්තට එද්දී හරිම මේ රසවත් ආහාරයක් ආහාරයට ගන්න මේ තිබ්බටු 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 මේ වගාව ඇතුලේ තියෙනවා අපිට දකින්න මේකේ විශේෂතා සහ මේ ගෙවත්තට අරගෙන ආවේ ඇයි කියන කාරණාවත් මේ බණ්ඩාර මහත්මයා අපි කියමු විශේෂම හේතුව තමයි එක ගහක් තිබ්බම තිබ්බට ඇති ඇයි තින් කාලයක් තියෙනව ගහ අවුරුදු දෙකක් විතර තියෙනවා අපිට අවශ්‍ය වුණාම තිබ්බට ටිකක් කඩා ගන්නවා අනිත් ආහාරත් එක්ක අපිට ගන්න ඔව් සාමාන්‍යයෙන් ඔය අදද්දි නේද ඔය පොඩ්ඩක් තෙල් චුට්ටක් දාලා මේක හරිම රසවත් කෑමක් විදියට ගන්න පුළුවන් මෙතනට එනකොට බණ්ඩාර මහත්මයා නිකම් පුංචි කැලෑවක් වගේ තැනක් අපිට දකින්න ලැබෙන්නේ. හැබැයි මෙතන අපි දන්න කියන බෝගක් තියෙනවා. මේ ගැන කතා කළ යුතුමයි බණ්ඩාර මහත්මයා. කතා කරමු. ඒක තමයි. අපේ විදිය තමයි මේ. නම් මැදින් આવට කමන්නේ නැද්ද? කමන්නේ නෑ. ආ, ඒ කියන්නේ වල් පැලක් තියෙනවා මෙතන. වල් පැලක් තියෙනවා, බෝගක් තියෙනවා. ඒ අතර තමයි මේ බෝග වගා කරලා තියෙන්නේ. අපි කතා කරමුකෝ. කහ තියෙනවා. ඔව්.
ඊළඟට මුංගට තියෙනවා. මුංගට තියෙනවා. ඔව් මේ පින්න මුං. මේකට වතුර ඕනේ නැහැ. පින්නට හැදෙන මුං කියලා කියන්නේ පින්න මුං වෙද මුං කියලා කියනවා. ඒ අතරේ තව කැලය කැලයව ඇවිල්ලා තියෙනවා. ඒක වල පැලැටි තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ කහ හදන්නේ අපි මාර්තු අප්‍රේල්. දෙසැම්බර් ජනවාරි වෙනකොට ගලව ගන්න පුළුවන්. ඔව්. දැන් මේ මුංගට මාස 3 මාරක් යනකොට ඉවරයි. ඒක පොහොර කරගන්න පුළුවන් අපිට. එතරම් පොහොර වෙනවා. පොහොර. ඒතර ඒ ටික ගලවලා අපි වසුණක් විදියට මේකට දානවා කහ වලට. කියන්නේ පොහොර කරගන්නවා ඊට පස්සේ. ඔව්. මුංගටත් ගන්නවා. අපි මුංගට ආහාරයට ගන්න පුළුවන් අපිට කඩාගෙන. අනිවාර්යයෙන්ම. ඊට පස්සේ අපිට කහ වගාවට දානවා වසුණක් විදියට. ඊට පස්සේ වල් එන්නේ නැහැ. ඒ කියන්නේ වල් පැලෑටි පොහොර විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. එතකොට පළදාව ගන්න මුංගට වගේ දේවලුත් පසුව නැවත පොහොර විදිහට පාවිච්චි කරන්නට හැකියාව තියෙනු. මේ මේ ඔක තමයි ජෛව විවිධත්වය කියන්නේ. ඈ ඔය කුරුළු සද්දේ ඔබට ඇහෙනවා. ඒ සියල්ල අතරේ මේ විදිහට සරුසාර වගාවකුත් මේ පුංචි ඉඩකඩ ඇතුලේ දකින්න ලැබෙනවා. අපි බණ්ඩාර මහත්මයා ඇත්තටම මේ තවදුරටත් කතා කරන්න ඕනේ කාරණාවක් තියෙනවා ඔබතුමාගේ දැනුමත් අපිට බෙදා හරින්න ඕනේ. කොහොමද කියන්නේ පුද්ගලයෙක් විදිහට නැත්නම් පවුලක් විදිහට ගෙවත්ත මේ විදිහට හදාගන්න මේ පරිසරය හදාගන්නේ? ඉස්සෙල්ලාම Tamanට තියෙන්නුනේ ඌමනාව. හරි. කැපවීමක් තියෙන්නුනේ. ඔව්. ඉස්සෙල්ලාම අපේ පාරම්පරික භෝග ටිකක් හොයාගන්න ඕනේ. අධ්‍යයනය කරන්න ඕනේ. අධ්‍යයනය කරන්න ඕනේ. අධ්‍යයනය කළා අපි මේ බීජ ටික හොයාගෙන අපි මේක හදන්න දැනුමක් එක්කලා තමයි යන්න ඕනේ. දැනුම. ඔව්. ඒ දැනුම තමයි අපි මේ මාබි මහරහා මේ විදියට නිරන්තරයෙන් විවිධ පරිසරවලට ගිහිල්ලා ඔබට ලබා දෙන්නේ ඒක මේ වගේ භෝග වගාවන් වෙන්න පුළුවන් වී වගාවන් වෙන්න පුළුවන් ඔබ ඊටාම ප්‍රිය කරන ආස කරන විසිතුරු පැලාදිය වෙන්න පුළුවන් මේ හැමදේම ගැන ඒ නිසාම තමයි මේ මාබි මේදී අපි කියලා දෙන්නේ අවශ්‍ය දැනුම ලබා දෙන්න. ඉතින් දැනුම එකතු කරගෙන ඔබ දැනගන්නට අවශ්‍යයි අවශ්‍ය කරන මේ ගෙවත්තට සුදුසු විදිහට ඒ පරිසරය හදාගන්න. දැන් එනවා අපි සාමාන්‍ය කොහුලණුවක් පාවිච්චි කරලා ඔබතුමා මේ අලිබණ්ඩක්වත් ගස් ටිකක් පාවිච්චි කරලා වෙන ලස්සන වගාවකට පරිසරය හදලා තියෙනවා. කතා කරමු බණ්ඩාර මහත්තයා. වැටක් විදියට මං හිතෙව්වා. ඔව් වැටක් වගේ තියෙන්නේ. මේ දිගටම වැටක්. ඊට පස්සේ මේ මෑ මේ දඹල ඒ වගේ අපිට වැල් බෝග ටිකක් හිතෙව්වා. ඒ අතරේ මම දැම්මා. ඒ කියන්නේ අපිට මෑ දඹල එතකොට තවදුරටත් කරවිල වගේ දෙයක් කරවිල ප්‍රශ්නයක් පාවිච්චි කරන්න පුළුවන් පුළුවන් වැටකුළු පාවිච්චි කරන්න වැටකුළු පතෝල නම් පොඩ්ඩක් අමාරුයි පොතල අපිට ඒක හැදෙන විදිහත් එක්ක ඒ කියන්නේ මේ විදිහට වැටක් විදිහට මේ පළදාව ලැබෙන අලිබණ්ඩක්කා ගස්ම හිටවගෙන ඒවා අර අර කලින් කතා කළා වගේ දඹල මෑ මේ ආදී විදිහට වැල් වර්ග තියෙන කරවිල වගේ දේවල් හදා ගන්න පුළුවන්. ඒ අතරේ මම දාලා තිනු ගස් ලැබු. ඒ කියන්නේ දැන් මේ මේක ඉවර වෙනකොට ගස් ලැබු ගහ අවුරුදු 5ක් 6ක් තියෙනවනේ. ඊටත් වඩා තියෙනවා. ඔව්. මං කියන්නේ අවුරුද්දක් විතර යනකොට ගෙඩි. මේ වගේ ඉතින් අපිට ගෙවත්තට අවශ්‍ය කරන වැල් හදා ගන්න පුළුවන්. ඔව් ගස් ලැබු තව තියෙනවා. ආ ඒක තමයි මේ මං අහන්න හදුව විතරයි. බණ්ඩාර මහත්මයා මේ මේ පුංචි ඉඩ ඇතුලේ මොන ගස් ලැබු වගාවටත් යොමු වෙලා. අපි 얘ගෙන කතා කරමු. මේ දේශීය ගස් ලැබු. දැන් තියෙන්නේ රෙඩ් ලේඩිනේ. ලේඩි කියලා කියන්නේ රතු පාට රතු කෙල්ල. ඔව්. ඉතින් ඒක හරි හයියයි. ඔව්. අපිට හොඳ ටක් ගාලා ඉදෙන අපි කියන්නේ වැල ගල්ලාපු කියන. ඒක තමයි අපේ රෝග නිවාරණය කරන්නේ. ඒ කියන්නේ අපිට බඩේ ප්‍රශ්නයක් ආවොත් ඔව්. අපි කියන්නේ බඩ වීලෙනවා කියලා. වීලා අපි කියන්නේ මලබද්ධය කියලා. මලබද්ධය කියලා. මලබද්ධයට සුදුසුම ආහාරය තමයි ගස්ලම. අපි ගස්ලම අර හයිය ගස්ලම කාලා හරියන්නේ නැහැ. අපේ දේශීය ගස්ලම කන්නේ. ඉතින් මේ විදිහට අපේ ගෙවත්තක් ඇතුලේ අපිට හැමදේම වගා කරගන්නට පුළුවන්කම තියෙනවා. විශේෂයෙන්ම දැන් මේ පේනවට අමතරව අර පැත්තේ මඤ්ඤොක්ක තියෙනවා. සහ දෙලුම් ගස් කිහිපයක් දකින්න ලැබෙනවා. මේ බිම මත එහා පැත්තේ ගොටුකොළ වගා කරලා තියෙනවා. ඉතින් මේ සියල්ලත් එක්ක ඔබේ ගෙවත්ත හරි සරුසාර එකක් කරගන්නට පුළුවන් පොඩි ඉඩ කඩක් වුණත්. එහෙමනම් අදත් මා බිමට සහභාගී වෙලා මේ වටිනා කියන දැනුම බෙදා දුන්නට බණ්ඩාර දොරුතුසිංහ මහත්මයා ඔබතුමාට ආයුබෝවන් කියලා කියනවා. බොහොම ස්තුතියි. පුදුම සනීපයක් දැනෙන්නේ. ඉතින් මේ වගේ උදෑසනක
මේ ගෙවත්තකම තියෙන හිඳකින් තමයි ඔන්න මං මුණ පොඩ්ඩක් හොදගත්තේ. ඉතින් මේ වගේ නිෂ්කලංක සුන්දර පරිසරයක් හදනවා කියලා කියන්නේ නගරය ඇතුලේ මේ කොළඹ දිස්ත්‍රික්කයේමයි අපි ඉන්නේ. ඇත්තටම මේ මේ පරිසරය හදන අයට අපේ ගෞරවයේ ස්තුතිය හිමි වෙන්නම අවශ්‍යයි. ඔබටත් පුළුවන් මේ දේ කරන්න. ඒ නිසාම තමයි අපි ඔබට මාබිමෙන් මේ විවිධ දේවල් අරගෙන ඇවිල්ලා ඒ දැනුම බෙදා දෙන්නේ. ඔබත් මේ දේට යොමු වෙන්න. අපි ඉදිරි දවසකත් මේ වගේම සොඳුරු පරිසරයක ඉඳලා කතා කරන්නට බලාපොරොත්තු වෙනවා මාබිමේදී. සුබ දවසක් ඔබට. ආයුබෝවන්.